මතක මද බව ගැට. විහාරස්ථාන නඩත්තු කරන විහාරස්ථානයේ හාමුදුරු රැක බලා ගන්න ඒ හැම දෙනාටම නිදුක් නිරෝගී චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම ආදී වරමුණු තමයි විශේෂයෙන්ම අපි ඉතාම සතුටුයි අද අපිට ඔයත්තන්ට දායකයෝ වශයෙන් මම මේ විහාරස්ථානයේ විහාරාධිපති වුණාට පස්සේ කවමදාකවත් කිසි විදිහකට මේ සියලු කිසිම දෙයකට මං ඔයත්තන්ගෙන් සත පහක් ඉල්ලලා නැහැ. සිමෙන්ති කොට්ටයක් ඉල්ලලා නැහැ. ඔක්කොම මගේ විදේශීය හිත මිතුරෝ. මං විදේශගත වුණේ 1975 75 විදේශගත වුණාන් පස්සේ ගෙනීම් කටයුතු කරලා ඉවරලා ඒ මේ මගේ දායකයෝ මේ ධර්ම ප්‍රචාරය කරන දායකයෝ ඇති වුණා. ඒ සියලු දායකයෝ අද වුණත් මගේ හොඳම මිත්‍රයෝ. ඒ තමයි මං හොයාගත්ත ධනෙ. සංඝ රත්නයත් සමගම මේ ගාථාව කෙටියෙන් කියලා මේ සම්බුද්ධ පූජාව පළමුවෙන්ම අත්තනගල්ල මේ අරහන්ත රජමහා විහාරස්ථ පිම්බිනේ ඉඳලා අපි සිද්ධ කරමු. යාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මේ අභිනව මේ බුද්ධ ප්‍රතිමා වහන්සේලා ඉදිරිපිට ඉඳගෙන ගරුතර මහා සංඝරත්නයත් සමග බුදු පියාණන් වහන්සේගේ අනන්ත බුදුගුණ උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ අනන්ත දහම් ගුණ අෂ්ටාර්ය පුද්ගල මහා සංඝරත්නයේ ගුණ පරාමර්ශනය කරගෙන මේ ගාථා හාමුදුරන් වහන්සේලාත් සමගම කියවලා බුද්ධ පූජාව පවත්වන්න පිළිම වහන්සේලා වැඩම වීමට පෙර. හොඳයි. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. තේන සච්ච වජ්ජේන හෝතු මේ ජය. උත්තමංගේන වන්දේහං පාද පංසු වරුත්තමං බුද්ධේයෝ කලිතෝ බුද්ධෝ කමතු තං මමං ඉමාය ධම්මානුධම්ම බුද්ධං පූජේමි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං විඤ්ඤූහීති. සුපටි දේශනං චිරං රක්ඛන්තු තං සදා දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. මේ පිළිම වහන්සේලා ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව ඒ වාහන වල තැන්පත් කරන්න. ඒ වාහන වල යන අයත් බොහොම ගෞරවයෙන් යුක්තව පාරේ යනකොට බුදු පිළිම වහන්සේ නමක් වඩම්මන්නේ කියන හැඟීමෙන් යුක්තව ශ්‍රද්ධා භක්තියෙන් යුක්තව වඩම්මන්න ඒ තම තමන්ගේ පන්සල් වල හාමුදුරන් වහන්සේලාගේ උපදෙස් පිළිවෙල. හොඳයි, හැම දෙනාටම තුන්රුවන්ගේ සරණයි පැමිණීම පිළිබඳව. අන්නේ පත් කරපු සංඝරාජ හාමුදුරුවන්ගේ ශිෂ්‍යානුශිෂ්‍ය පරපුර තමයි ආචාර්ය පන්නිල ශ්‍රී ආනන්ද නායක හාමුදුරුවන්ගේ ඉඳන් මේ ඔබ අප දකින සියලුම හාමුදුරුවෝ අද දක්වා පවතින්ට යෙදෙන්නේ. එවැනි නිර්මල වූබුදුදහම ආරක්ෂා කරමින් මෙතරම් වසර 1800ක ඈත අතීතයකට උරුමකම් කියන දැහැමි බෝධිසත්ව සිරිසඟ මහරජතුමා හිස දන් දුන්නු පින්බිමේ ගෞරවය. එදා මෙදා තුර රැකගත්තු ආරක්ෂා කරපු මෙවැනි සංඝ පීතෘවරයාණන් වහන්සේ නමක් ඉතිහාස පොතේවත් අපි දැකලා තිබෙන්නේ නෑ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානු භාවේන සදා ස්වස්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා ස්වස්ති භවන්තු තේ. නක්ඛත්තයක්.